අයබෝවන් ආවරණය වූපුවත් වාරණයෙන් තොර වාර්තාකරණයේ ප්‍රමුඛයා YARLTV සති අන්තයේ ඔබ වෙත ගෙනෙන weekly news review සමගින් මම සුපුන් මදුවන්ත මුලින් අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ වෙතට පළාත් පාලන මැතිවරණය මාර්තු 9 වෙනිදා ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර ඒකාබද්ධ පොදු වැඩසටහනක් උසස් පෙළ විභාග කාල සීමාවේදී දෛනික විදුලිය කප්පාදුවේ වෙනසක් කළ නොහැකි ලංවීම කියයි. සිනමාවේදී ආචාර්ය සුනිත්‍රා පීරිස් මහත්මිය රාජ්‍ය ගෞරව සහිතව දැන් සමගනී. ආසන පටි නොමැතිව ගිය බ්‍රිතාන්‍ය අගමැතිට පොලිසියෙන් දඩ. පළාත් පාලන මැතිවරණය ලබන මාර්තු මාස 9 වෙනිදා පැවැත්වීමට දින නියම කර තිබෙනවා. ජාතික මැතිවරණ කොමිෂන් සභාවේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු සහ කොමිෂන් සභාවේ සමාජිකයන් දෙදෙනෙකු එය ඊයේ තහවුරු කරනු ලැබුවා. පළාත් පාලන මැතිවරණයේ නාම යෝජනා බහර ගැනීම අවසන් වූ බව මැතිවරණ කොමිසම සඳහන් කරනවා. පළාත් පාලන මැතිවරණයට අදාළ නාම යෝජනා බහර ගැනීම ඊයේ දින දහවල් 12ට අවසන් වූ අතර පිළිගත් දේශපාලන පක්ෂ සහ ස්වාධීන කණ්ඩායම් රැසක් මැතිවරණය සඳහා නාම යෝජනා ඉදිරිපත් කර තිබුණා. රදැල්ල කෙටි මාර්ගයේ බර වාහන ධාවනය తాවකාලිකව තහනම් කර තිබෙනවා. නුවර එළිය දිස්ත්‍රික් ලේකම්වරයා නිවේදනය කර ඇත්තේ නානු ඔය අනතුරු සිදු වූ නුවර එළිය රදැල්ල කෙටි මාර්ගයේ බර වාහන ධාවනය මෙලෙස తాවකාලිකව තහනම් කර ඇති බවයි. මෙම මාර්ගයේදී පසුගියදා රාත්‍රියේ කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ සිසුන් පිරිසක් රැගත් බස් රථයක් වෑන් රථයක සහ ත්‍රිරෝද රථයක ගැටීමෙන් සිදු වූ අනතුරක් නිසා 7 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මියගිය පුද්ගලයන් අතර අවුරුදු 13ක පිරිමි දරුවෙක් සහ අවුරුදු 8 සහ 12 වයස්වල පසුවන ගැහැණු දරුවන් දෙදෙනෙකුද වෙනවා. මියගිය සිසු පුද්ගලයන් අවුරුදු 26, 27 සහ 43 යන වයස්වල පසුවන්නන්. පොලිසිය සඳහන් කළේ මියගිය පුද්ගලයන් 60 සහ නානු ඔය පදිංචිකරුවන් බවයි. අදාළ රිය අනතුරින් තුවාල ලැබූ 53 දෙනෙකු තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන අතර නුවර එළිය මහරෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය මහේන්ද්‍ර සෙනවිරත්න මහතා සඳහන් කළේ එක් සිසුවෙක් දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලබන බවයි. ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර ඒකාබද්ධ පොදු වැඩසටහනක් ක්‍රියාවට නැංවීමට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ ඉන්දීය විදේශ කටයුතු අමාත්‍ය ආචාර්ය එස් ජයශංකර අතර පැවති සාකච්ඡාවකදී එකඟතාවය පළ කර තිබෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ ඉන්දීය විදේශ අමාත්‍යවරයා අතර හමුව පසුගියදා පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණ අතර මෙහිදී ජනපතිවරයා විසින් ඉන්දීය විදේශ අමාත්‍යවරයාව ඉතා සුහදශීලීව පිළිගනු ලැබුවා. මෙම නිල සාකච්ඡාවලට පෙර ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ ඉන්දීය විදේශ අමාත්‍යවරයා කොළඹ පැජට් පාරේ පිහිටි ජනාධිපති නිල නිවසේදී විශේෂ සාකච්ඡාවකටද එක්ව සිටියා. දෙරට අතර දේශපාලන ආර්ථික සහ සමාජීය කරුණු රැසක් පිළිබඳ මෙන්ම ආයෝජන කටයුතු සම්බන්ධයෙන්ද එහිදී දීර්ඝ ලෙස සාකච්ඡා කර තිබුණා. ශ්‍රී ලංකාවේ ණය ප්‍රතිව්‍යුහගත කරන කටයුතු පිළිබඳ විශේෂ අවධානයක් යොමු වූ අතර ඒ පිළිබඳ ඉන්දිය රාජ්‍ය පාර්ශවයෙන් සුබවාදී ප්‍රතිචාරයක් පළ වී තිබෙනවා. ඉන්දිය හිටපු අග්‍රාමාත්‍ය පී.වී. නරසිංහ රාව් මහතාගේ පාලනය ආරම්භ වූ 1991 වර්ෂයේදී ඉන්දියාවටද අද ශ්‍රී ලංකාව මුහුණ දී ඇති අන්දමේ ආර්ථික අර්බුදයකට මුහුණ දීමට සිදු වූ බව සිහිපත් කළ ඉන්දිය විදේශ අමාත්‍යවරයා ඉන්දිය රජයේ එම අර්බුදය සමනය කර ගනු ලැබුවේ රජයේ සතු රන් සංචිත උකස් තැබීමෙන් බවද සිහිපත් කර සිටියා.
එබැවින් අද ශ්‍රී ලංකාව මුහුණ දී සිටින තත්ත්වය පිළිබඳ මනා අවබෝධයක් ඉන්දියාවට ඇති බව පැවසූ ජයසංකර මහතා ශ්‍රී ලංකාව මුහුණ දී ඇති වත්මන් ආර්ථික ගැටලු විසඳා ගැනීමට ඉන්දියා රජයෙන් ලබා දිය හැකි සෑම සහායක්ම ලබා දෙන බවද ප්‍රකාශ කර සිටියා. We've had a very good discussion that follows up on my meeting with my counterpart and other Sri Lankan ministers yesterday evening. My primary purpose of coming to Colombo at this time is to express India's solidarity with Sri Lanka during these difficult moments. As you all know, last year India extended about $4 billion in terms of credits and rollovers to help Sri Lanka get through an economic crisis. For us, it was an issue of neighborhood first and not leaving a partner to fend for themselves. This year, in a developing situation that was beginning to cause අනතුරුව ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ ඉන්දිය විදේශ අමාත්‍යවරයා අතර පැවති හමුවේදී ගිවිසුමකට අත්සන් ලැබුණු අතර ඉන්දිය රජයේ සහාය ඇතිව ක්‍රියාත්මක සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් මාර්ගගත තාක්ෂණය ඔස්සේ විවෘත කිරීමද සිදු වුණා. ඉන්දිය රජයේ සහාය මත මෙරට ක්‍රියාත්මක ඉහළ බලපෑමක් ඇති ප්‍රජා සංවර්ධන ව්‍යාපෘතිවල සීමාවන් ඉහළ නැංවීමට අදාළ ද්විපාර්ශ්වීය ගිවිසුමකටද මෙහිදී අත්සන් ලැබුණා. ශ්‍රී ලංකා පාර්ශවය වෙනුවෙන් මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන මහතා ගිවිසුමට අත්සන් ලැබූ අතර ඉන්දිය පාර්ශවය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් ගෝපාල් බග්ලේ මහතා ඊට අත්සන් ලැබුණු ලැබුවා. Here too, I have a clear message that I will be sharing with the business community. India will encourage greater investments in the Sri Lankan economy, especially in core areas like energy, tourism and infrastructure. We count on the government of Sri Lanka to provide a more business-friendly environment to create a powerful pull factor. I am confident that the gravity of the situation is realized by policymakers here. Energy security is today one of Sri Lanka's most serious challenges. A search for solutions must necessarily encompass the larger region. Only then will Sri Lanka get the full benefit of scale. This country has enormous renewable energy potential that can become a sustainable source of revenue. It has the capability as well for Trincomalee to emerge as an energy hub. In its support for Sri Lanka, India is prepared to be a reliable partner on such initiatives. We have today agreed in principle on a renewable energy framework that would take this cooperation forward. Tourism is the lifeblood of the Sri Lankan economy. I note that Indian tourists are expressing their positive sentiments for Sri Lanka in a very, very practical manner by coming here. But there are many more steps we can take to make this sustainable. Strengthening connectivity and promoting travel is therefore a very high priority for all of us. Definitely, encouraging Indian tourists to make RuPay payments and utilize the UPI would be most helpful in this regard. In a turbulent world, it is essential that India and Sri Lanka steady their trade. The use of rupee settlement for trade is obviously in our mutual interest. I convey our profound gratitude to Prime Minister Narendra Modi, the Indian government, to you, Dr. Jaishankar, and the people of India. It is against this background that Dr. Jaishankar visits take place at this crucial moment. We are all aware that Sri Lanka is at a decisive moment in discussion with the IMF. In order to place our economy on path of IMF-assisted recovery, we needed the timely assurances from our creditors. Once again, India has extended its hand in support of the first country to officially back our debt restructuring program by conveying financial assurances to the International Monetary Fund. Dr. Jaishankar, we are profoundly grateful to India for once again demonstrating your confidence in
and solidarity with Sri Lanka. On the areas of bilateral cooperation, a number of important initiatives were concluded in the presence of His Excellency here at the Presidential Secretariat this morning. This includes signing off an MOU on Indian grant assistance for implementation of high-impact community development projects, which mainly focuses on socio-economic development infrastructure in education, health, and community development sectors. Minister Jayashankar also participated in 3 virtual inauguration ceremonies. One was to hand over the Kandyan Dancing Academy under the Sri Dalada Maligawa Heritage Project. The second was to hand over 24 houses each in Anuradhapura and Badulla district under the Model Housing Village project. And the third virtual opening was to hand over 300 houses under Phase 3 of Indian Housing Project, 100 houses in each in Kandy, Nuwara and Galle district. In addition to the above, during our bilateral discussion, we have explored the possibilities of further collaboration in the coming years as Sri Lanka hopes to recover and grow. The long-standing bilateral relationship between Sri Lanka and India are based on cultural and historical links, shared values, and growing economic connection. It is widely accepted that India will be soon, or otherwise already, is one of the largest and fastest growing economies. India's largest source of tourists to Sri Lanka. We believe that India's growth will be beneficial to the region as well as to Sri Lanka. For its part, Sri Lanka is confident to recover from the current crisis with the goodwill and partnership of India for mutual benefit. We are watching India's economic success and international prestige with great admiration. India has recently taken over the chairmanship of G20. We have noticed with respect also the intellectual impetus in favor of the global south that Prime Minister Modi and yourself, Dr. Jayashankar, personally have infused into the international agendas. Dr. Jayashankar, I take this opportunity to thank you once again for your visit to Sri Lanka and for all the support that you continue to extend to my country. I now සියවන නිදහස් සැමරුම එනම් 2048 වන විට ශ්‍රී ලංකාව සංවර්ධිත රටක් බවට පත් කිරීම සඳහා විශ්වවිද්‍යාලීය ප්‍රජාව ඇතුළු තරුණ තරුණයන්ගේ උපරිම දායකත්වය ලබා ගැනීමට කටයුතු කරන බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. රටේ සංවර්ධන ක්‍රියාවලියේදී විශ්වවිද්‍යාල ප්‍රජාවගේ දායකත්වය ඉතා වැදගත් බවද ජනපතිවරයා එහිදී පෙන්වා දෙනු ලැබුවා. ජනපතිවරයා මේ බව සඳහන් කළේ 75 වන නිදහස් සමරුවට සමගාමීව ජාතික යෞන් වේදිකාව ගොඩනැගීම පිළිබඳ පසුගියදා පස්වරුවේ ජනාධිපති කාර්යාලයේදී පැවති සාකච්ඡාවකදී 2048 වසර වන විට සමෘද්ධිමත් සහ බලගතු ශ්‍රී ලංකාවක් ගොඩනැගීමේ ක්‍රියාවලියේ කොටස්කරුවෙකු වීමට ශ්‍රී ලාංකික තරුණ තරුණියන්ට අවස්ථාව ලබා දීම සහ වසර 25ක සංවර්ධන න්‍යාය පත්‍රයට තරුණ ප්‍රජාව වගකිව යුතු හවුල්කරුවන් ලෙස දායක කර ගැනීම ජාතික යෞන් වේදිකාව නිර්මාණය කිරීමේ අරමුණයි. සියලුම විශ්වවිද්‍යාලවල ආචාර්යවරුන් සහ ශිෂ්‍ය ශිෂ්‍යාවන් සම්බන්ධ කර ගනිමින් සියලු දිස්ත්‍රික්කයන්හි ප්‍රධාන නගර සංචාරක නගර ලෙස සංවර්ධනය කිරීමේ වැඩසටහනක්ද මේ අර්ථයේ ක්‍රියාවට නැංවීමට නියමිතව ඇති අතර ඊට අදාළ සැලැස්මෙහිදී ජනපතිවරයා වෙත ඉදිරිපත් කරනු ලැබුවා. ඒ අනුව යාපනය දිස්ත්‍රික්කය කේන්ද්‍ර කර ගනිමින් ක්‍රියාත්මක කිරීමට යෝජිත වැඩසටහන යාපනය සහ වවුනියා විශ්වවිද්‍යාල විසින්ද අනුරාධපුර දිස්ත්‍රික්කයන්ට අදාළ සංචාරක සැලසුම් කැලණි විශ්වවිද්‍යාලය සහ රජරට විශ්වවිද්‍යාලය විසින්ද ඉදිරිපත් කර තිබුණා. රුහුණු විශ්වවිද්‍යාලය, සබරගම විශ්වවිද්‍යාලය සහ සර් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ ඒකාබද්ධව ගාල්ල දිස්ත්‍රික්කය කේන්ද්‍ර කර ගනිමින් සංචාරක ප්‍රවර්ධන වැඩසටහනක් සැලසුම් කර ඇති අතර කොළඹ විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය සහ මොරටුව විශ්වවිද්‍යාලයේ ඒකාබද්ධව කොළඹ දිස්ත්‍රික්කය ආශ්‍රිතව සංචාරක ප්‍රවර්ධන ව්‍යාපෘතියක් දියත් කිරීමටද සැලසුම් කර තිබෙනවා. මහනුවර දිස්ත්‍රික්කයට අදාළව පේරාදෙණිය, වයඹ සහ ඌවවෙල්ලස්ස විශ්වවිද්‍යාල ඒකාබද්ධව සකස් කළ සැලැස්මද මෙහිදී ඉදිරිපත් කරනු අතර මඩකලපුව දිස්ත්‍රික්කයේ සඳහා වන සංචාරක ප්‍රවර්ධන සැලැස්ම නැගෙනහිර සහ අග්නිදිග විශ්වවිද්‍යාලය විසින් සකස් කර තිබුණා.
මෙම සියලු ව්‍යාපෘත පිළිබඳ සිය ප්‍රසාදය පළ කළ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඒවා ක්‍රියාවට නැංවීමේදී පෞද්ගලික අංශයේද දායකත්වය ලබා ගැනීමේ හැකියාව පෙන්වා දුන්නා. විශ්වවිද්‍යාලීය ප්‍රජාව රටේ සංවර්ධන වැඩසටහන් වලට දායක කර ගැනීම ඉතා හොඳ ප්‍රවණතාවයක් බව පෙන්වා දුන් ජනපතිවරයා ජාතික යොවුන් වේදිකාව සම්බන්ධ මෙම වැඩසටහනට විශ්වවිද්‍යාල පද්ධතිය දක්වන දායකත්වය පිළිබඳ සිය ප්‍රසාදය පළ කරනු ලැබුවා. නීති විරෝධී ක්‍රම ඔස්සේ එක්සත් අරාබි එමිර් රාජ්‍යයට පුද්ගලයන් ගෙන්වන අයට එරෙහිව නීතිය තදින් ක්‍රියාත්මක කරන බව එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ මානව සම්පත් අමාත්‍ය ආචාර්ය අබ්දුල් රාම් අල් අවාර් මහතා කම්කරු සහ විදේශ රැකියා අමාත්‍ය මනුෂ නානකාර මහතාට සහතික වී තිබෙනවා. රැකියා සඳහා සංචාරක වීසා මගින් එක්සත් අරාබි එමිර් රාජ්‍යයට පැමිණෙන ශ්‍රී ලාංකික ශ්‍රමිකයන් මුහුණ දෙන ගැටලු සම්බන්ධයෙන් කම්කරු සහ විදේශ රැකියා අමාත්‍ය මනුෂ නානකාර මහතා එහිදී කරුණු පැහැදිලි කර සිටියා. සංචාරක වීසා හරහා එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ රැකියා සඳහා පැමිණෙන ශ්‍රී ලාංකිකයන්ට නොයෙක් දුෂ්කරතාවන්ට මුහුණ දීමට සිදුව ඇති බවත් සංචාරක වීසා මගින් එලෙස රැකියා සඳහා පැමිණීම වැළැක්වීමට ජනතාව දැනුවත් කිරීම පිණිස ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල පිළිබඳවත් මනුෂ්‍ය නානාකාර අමාත්‍යවරයා එහිදී කරුණු පැහැදිලි කර සිටියා. එක්සත් අරාබි එමිර් රාජ්‍යය තුළ සංවර්ධනය වන රැකියා වෙළඳපොළ තුළ ශ්‍රී ලාංකිකයන්ට වැඩි රැකියා අවස්ථා ප්‍රමාණයක් දෙන ලෙසටත් පුහුණු සහ වෘත්තීය ශ්‍රමිකයන්ට වැඩි අවස්ථා ලබා දීම සඳහා ලංකාවේ පුහුණු සුදුසුකම් වලට පිළිගැනීමක් ලබා දෙන ලෙසටත් මනුෂ්‍ය නානාකාර මහතා කළ ඉල්ලීමට එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ මානව සම්පත් අමාත්‍ය ආචාර්ය අබ්දුල් රහීම් අල් අවාර් මහතාගෙන් යහපත් ප්‍රතිචාරයක් හිමි වුණා. පුහුණු සහ වෘත්තිමය සුදුසුකම් ඇති ශ්‍රමිකයන්ට රැකියා අවස්ථා වැඩි වශයෙන් ලබා ගැනීමට ලංකාවේ පුහුණු සුදුසුකම් වලට අවශ්‍ය පිළිගැනීමක් සුදුසුකම් සමාන කිරීමේ වැඩපිළිවෙලක් හරහා ලබා දීමට අවශ්‍ය ඉදිරි පියවර ගැනීමට තාක්ෂණික කමිටු මට්ටමින් සාකච්ඡා පවත්වා අවශ්‍ය ඉදිරි පියවර ගැනීමට දෙපාර්ශ්වයේ එකඟතාවය හිමි වුණා. මේ වන විට එක්සත් අරාබි එමිර් රාජ්‍යය තුළ ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ගේ වර්ධනයක් ඇති වී තිබෙන බවත් 2021 වසරට සාපේක්ෂව 2022 වසරේදී ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ගේ පැමිණීම 27%කින් ඉහළ ගොස් තිබෙන බවත් අමාත්‍යවරයා පැවසුවා. එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ සේවය කරන ශ්‍රමිකයන්ගේ රැකියාවක් අහිමි වූහොත් ඔවුන්ගේ වැටුපෙන් 60%ක මුදලක් මාස 3ක කාලයක් ලබා දීම පිණිස හඳුන්වා දී ඇති රක්ෂණය සම්බන්ධයෙන් අමාත්‍ය ආචාර්ය අබ්දුල් රහීම් අල් අවාර් මහතා එහිදී කරුණු පැහැදිලි කර සිටියා. ඒ අනුව ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ගේ රැකියාවක් අහිමි වූහොත් ඔවුන්ට එයින් ප්‍රතිලාභ ලබා ගැනීමට අවස්ථාව හිමි වන බවද සඳහන් කර සිටියා. එක්සත් අරාබි එමිර් රාජ්‍ය රැකියාවල නිරත ශ්‍රමිකයන්ට ඇතිවන ගැටලු ඉදිරිපත් කිරීමට භාෂා 20කින් ක්‍රියාත්මක ඇමතු මධ්‍යස්ථානයක් ක්‍රියාත්මක කරන බවද අමාත්‍යවරයා සඳහන් කරනු ලැබුවා. උසස් පෙළ කාල සීමාවේදීත් දෛනික විදුලි කප්පාදුවේ වෙනසක් කළ නොහැකි බව ලංකා විදුලි බල මණ්ඩලය පවසනවා. එම මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙක් සඳහන් කළේ ඒ සම්බන්ධයෙන් තම සභාපතිවරයා විසින් මහජන උපයෝගිතා කොමිසමට ලිඛිතව කරුණු වාර්තා කර ඇති බවයි. විදුලිය නිෂ්පාදනයට අධික පිරිවැයක් දැරීමට සිදුවීමත් ඊට ප්‍රමාණවත් මුදල් නොමැතිවීමත් මත එම දැනුම් දීම සිදු කර ඇතැයි ඔහු ප්‍රකාශ කර සිටියා. එම නිලධාරියා අනාවරණය කළේ මුදල් නොගොවීම හමුවේ විදුලිය නිෂ්පාදනයට අවශ්‍ය ඉන්ධන ලබා ගැනීම ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ප්‍රතික්ෂේප කර ඇති බවයි. කෙසේ වෙතත් මහජන උපයෝගිතා කොමිසම විදුලි බල මණ්ඩලයට නිර්දේශ කළේ අදාළ කාල සීමාවේදී දෛනික විදුලි කප්පාදුව රාත්‍රී 7න් පසුව සිදු නොකරන ලෙසයි. සිනමා වේදිනී ආචාර්ය සුමිත්‍රා පීරිස් මහත්මිය රාජ්‍ය ගෞරව සහිතව පසුගියදා ජෛන් සම්ගනු ලැබුවා. ආචාර්ය සුමිත්‍රා පීරිස් මහත්මියගේ අවසන් කටයුතු ඊයේ දින පස්වරුවේ රාජකීය ගෞරව සහිතව සිදු කෙරුණු බවයි වාර්තා වන්නේ. රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශය නිවේදනයක් නිකුත් කරමින් පැවසුවේ කොළඹ නිදහස් චතුරස්‍රයේදී දේහය පිළිබඳ අවසන් කටයුතු සිදු කරන බවයි.
ආචාර්ය සුමිත්‍රා පීරිස් මහත්මිය අභාවප්‍රාප්ත වන විට 87 වන වියේ පසු වුණා. ලාංකේය සිනමා ක්ෂේත්‍රයේ ප්‍රගමනයට අමිල දායකත්වයක් ලබා දුන් දෙස් විදෙස් සමාජලාභී චිත්‍රපට අධ්‍යක්ෂවරියක වූ ආචාර්ය සුමිත්‍රා පීරිස් මැතිණිය මෙරට පළමු කාන්තා චිත්‍රපට සංස්කාරකවරිය සහ සහාය අධ්‍යක්ෂකවරියද වූවාය. ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් මහතාගේ සංදේශය චිත්‍රපටයේ සහාය සංස්කාරවරිය ලෙස සිනමා කර්මාන්තයට එක් වූ එතුමිය සිනමා අධ්‍යක්ෂවරියක ලෙස මෙරට සිනමා ක්ෂේත්‍රය වෙනුවෙන් අද්විතීය මෙහෙවරක් සිදු කරනු ලැබුවා. ආචාර්ය සුමිත්‍රා පීරිස් මැතිණියගේ පළමු අධ්‍යක්ෂණය වූ ගැහැණු ළමා චිත්‍රපටයේ ඇතුළු ඇය අධ්‍යක්ෂණය කළ ගඟ අද්දර ජහලු ඉහෙලි සාගර ජලය මදි හැඬුවා ඔබ හන්දා ලොකුදුව වැනි සිනමා කෘතීන් රැසක්ම සරසවිය ජනාධිපති සිග්නීස් විචාරක ආදී සම්මාන උළෙල රැසකදී සම්මානයට පාත්‍ර වූ අතර ලන්ඩන් සිනමා උළෙල, ටෝකියෝ සිනමා උළෙල, මොස්කව් ජාත්‍යන්තර සිනමා උළෙල ආදී විදේශ සිනමා උළෙල රැසකදීද වෙසසින් ඇගයීමට ලක් කෙරුණා. එමෙන්ම ආචාර්ය සුමිත්‍රා පීරිස් මැතිණිය ප්‍රංශයේ තානාපති ධූරයේද හොබවනු ලැබුවා. වඩාත් ප්‍රතුල සහ සුමට මානවවාදී දර්ශනයක් ඔස්සේ ස්ත්‍රීත්වයේද මුල් කොටගත් විශිෂ්ට සිනමාකරණයක නිරත වූ ආචාර්ය සුමිත්‍රා පීරිස් මැතිණිය ලාංකේය සිනමාවේ ප්‍රවර්ධනයට සිදු කළ මෙහෙය සදානුස්මරණීයයි. විදේශ පුවත් අතරින් මේ අවධානය එක්සත් රාජධානිය වෙතට. ආසන පටි පැළඳ නොගෙන මෝටර රථයක ගමන් කිරීම සම්බන්ධයෙන් බ්‍රිතාන්‍ය අගමැති රිෂි සුනක්ට එරට පොලිසිය විසින් දඩයක් නිකුත් කර ඇතැයි විදේශ මාධ්‍ය වාර්තා කරනවා. අග්‍රාමාත්‍යවරයා සිය මෝටර රථයේ පිටුපස අසුනේ ආසන පටි පැළඳ නොගෙන ගමන් කරමින් සිටි වීඩියෝවක් සමාජ මාධ්‍යයට මුදා හැර තිබෙනවා. එහිදී ඔහු ආසන පටි නොපැළඳ සිටි බවටයි හෙළිව ඇත්තේ. අගමැතිවරයා කළ වරද පිළිබඳ එරට තුළ විශාල කතිකාවතක් මේ වන විට ඇති වී තිබෙනවා. මේ අතර විදේශ මාධ්‍ය වාර්තා කර ඇත්තේ අග්‍රාමාත්‍යවරයා සිය වරද සම්පූර්ණයෙන්ම පිළිගන්නා බවයි. ලංශය පොලිසිය සඳහන් කර ඇත්තේ ආසන පටි නොපැළඳ ගමන් කරනා වූ වීඩියෝවක් පිළිබඳ සොයා බැලීමෙන් පසු මෙම දඩය නිකුත් කර ඇති බවයි. බ්‍රිතාන්‍ය තුළ ආසන පටි නොපැළඳ වාහනයේ ගමන් කරන පුද්ගලයෙකුට බ්‍රිතාන්‍ය පවුන් 500ක දඩයක් ගෙවීමට සිදුවන බවද විදේශ මාධ්‍ය වාර්තා කළා. රිෂි සුනක්ට රජයේ නිරතර ධර්මයෙන් සිටියේදී පොලිසිය විසින් ඔහුට දඩය නියම කළ දෙවැනි අවස්ථාවද මෙයයි. 2022 අගෝස්තු මාසයේදීද එවකට මුදල් අමාත්‍යවරයාව සිටි රිෂි සුනක්ට පොලිසිය විසින් දඩ නියම කර තිබෙනවා. පාකිස්තානයේ පංජාර් දිස්ත්‍රික්කයේ පිහිටි පාකිස්තාන ඉරාන දේශ සීමාවේදී ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල වී තිබෙන බව විදේශ මාධ්‍ය පවසනවා. විදේශ මාධ්‍ය පැවසුවේ ප්‍රහාරයෙන් පාකිස්තානයේ ආරක්ෂක අංශ සමාජිකයන් සිව් දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති බවයි. ත්‍රස්තවාදීන් ඉරානය දෙසින් ප්‍රහාරය එල්ල කළ බව විදේශ මාධ්‍ය පවසනවා. ප්‍රහාරයෙන් මිය ගොස් ඇත්තේ දේශ සීමාව ආසන්නයේ මුර සංචාරයේ යෙදී සිටි ආරක්ෂක අංශ සමාජිකයන් සිව් දෙනෙක්. ප්‍රහාරයට සම්බන්ධ ත්‍රස්තවාදීන් පිරිස ලුහුබඳින ලෙස පාකිස්තානය ඉරානයෙන් ඉල්ලීමක්ද කර ඇතැයි විදේශ මාධ්‍ය වාර්තා කරනවා. එමෙන්ම දේශ සීමා හරහා ප්‍රහාර එල්ල කිරීම සඳහා ඉරානය ත්‍රස්තවාදීන්ට සිය භූමිය ලබා නොදෙනු ඇතැයි අපේක්ෂා කරන බවයි පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා පවසා ඇත්තේ.
ඒ සමගින් සති අන්තයේ යාල් ටීවී ඔබ වෙත ගෙන weekly news review මෙතකින් නිමවට පත් වෙනවා. අපි අලුත් මුණගැසමු ලබන එරදා රාත්‍රී 7ට. ඔබට සුවදායි රාත්‍රියක්. ආයුබෝවන්.